සාදරයෙන් සහාදරයෙන් සහ ගෞරවයෙන් යුතුව පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙනවා තවත් අලුත් සහ වෙනස් වීඩියෝ එකක්. අද වීඩියෝ එක ගැන කතා කරනවා නම් අද ගේමින් කන්ටෙන්ට් එකක් නෙමෙයි ගෙනාවේ. ඉතින් මොකද්ද කියනවා නම් YouTube එකෙන් මාසෙට ලක්ෂ 3ක් හොයන්න පුළුවන් ඔප්ෂන් එකක් තමයි අරගෙන ආවේ. මුලින්ම කියනවා මේ channel එක තාමත් subscribe කරලා නැති අය channel එක subscribe කරගන්න. චැනල් එකේ subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක අනිවාර්යයෙන්ම all කරගන්න. ඉතින් අද මොකද්ද මේ thumbnail එකේ තිබ්බ මාසෙට 10,000ක් දීලා ඔයාලට මාසෙ ගානේ ලක්ෂ 3 ගානේ හොයන් යන්න පුළුවන් YouTube එකෙන් බැංකුවටම ගන්න පුළුවන් ඔප්ෂන් එක මොකද්ද කියලා කියලා දෙන්නම්. හරිම සරලයි. විනාඩි 10කට මෙහා වීඩියෝ එක එන්ඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක අනිවාර්යයෙන්ම ස්කිප් නොකර බලන්න කියලා මතක් කරනවා. මොකද කියනවා නම් මේ ඔයාලා වීඩියෝ එකට ආවේ අනිවාර්යයෙන්ම YouTube එකෙන් ඔන්ලයින් සල්ලි හම්බ කරන්න ආසාවෙන් වෙන්න ඇති. ඉතින් විනාඩියක් තප්පරයක් මිස් කරන්න එපා. හැම වීඩියෝ එකේ තියෙන තප්පරයක් ගානෙම ඔයාලා අහගෙන ඉන්න හරියට අහගෙන හිටියොත් ඔයාලට YouTube එකෙන් ගොඩ යන්න පුළුවන් විදිය මම අද 100%ක් කියලා දෙනවා. ඔකේ බොයිස්, අපි ආවා ඉතින් වීඩියෝ එකට. වීඩියෝ එකට ආව ගමන් මම මතක් කරන්න ඕන, අපි YouTube programme එකක් කරනවා මචං YouTube කරන්න කැමති අයට. ඔයා ගේමින් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ටෙක් වීඩියෝස් ක්‍රියේට් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එතනින් ගියාම ඔයා කොමඩි වීඩියෝස් ක්‍රියේට් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එතනින් ගියාම ඔයා කුකින් වීඩියෝස්, කුකරි වීඩියෝ කන්ටෙන්ට් ක්‍රියේට් කරන YouTube කෙනෙක් වෙන්න පුළුවන්. නැත්තම් මේ වෙද්දි YouTube channel එකක් හදන්න හිතේ අදහසක්වත් නැති කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි සල්ලි හොයන්න ආසාවට මේ වීඩියෝ එක බලන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. අද කියලා දෙනවා කොහොමද YouTube එකෙන් ඔයාලට කන්ටෙන්ට් එකක් ඔලුවට එන්නේ නැත්තම් ඒ හැමදේම ක්‍රියේට් කරන විදිහ ගැන අපි කියලා දෙනවා. මේක කොහොමද කිව්වොත් මචං, thumbnail එකේ දාලා තිබ්බ මම පැහැදිලිව 10,000ක් අවශ්‍ය වෙනවා කියලා. ඒ මචං හේතුව අපි ඔයාලට දැන් අපේ YouTube channel එක ඔයාලා ගිහිල්ලා බලන්න. YouTube channel එකේ අපේ ඇත්තටම තිබ්බේ පට්ටම අඩු views ප්‍රමාණයක්. අපේ channel එකත් මාර විදිහට reach අඩු YouTube channel එක අපේ තිබ්බේ. දැන් අපේ YouTube channel එක අපි කරන් යන schedule එකක් නිසා අපේ YouTube channel එක දවසින් දවස සීයට සීය ගානේ growth වෙමින් පවතිනවා. ඒක මං ඔයාලට සාක්ෂි සහිතව පෙන්නන්නම්. මෙන්න මේ පැත්තෙන් මම දාන්නම්. මේ පැත්තේ ඔයාලා බලන්න. අපේ YouTube channel එකේ කලින් තිබ්බ views ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. හරිද? මේ තියෙන්නේ කලින් තිබ්බ views ප්‍රමාණය. මේ තියෙන්නේ මේ වෙද්දි තියෙන views ප්‍රමාණය. හරිද? මෙතනත් views ප්‍රමාණය මාර විදිහට අඩුයි. හැබැයි ගේමින් කන්ටෙන්ට් එකක් නිසා Free Fire gaming, Free Fire එකේ වීඩියෝස් තමයි මම මේ channel එකේ දාන්නේ. එතනින් ගියාම, YouTube එකේ ගේමින් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ට earn කරන්න පුළුවන් ප්‍රමාණය ඇත්තටම අඩුයි. හරිද? ඉතින් අපි YouTube එකෙන් මාසෙට ඔයාලව ට්‍රේනින් එකක් කරනවා, කෝස් එකක් කරනවා, කැමති කට්ටියට ජොයින් වෙන්න පුළුවන්. මාස 3ක් වගේ කෙටි කාලෙකින් අපි කෝස් එක ඉවර කරනවා. ඉතින් මාස 3ටම අපි අය කරන්නේ රුපියල් 10,000ක් වගේ පොඩි මුදලක්. ඉතින් මාස 3ට 10,000ක් කියන්නේ මාසෙට රුපියල් 3,500ත් අඩුවෙන් මං හිතන්නේ. ඔව්, 3,500ත් අඩුයි. එතකොට ඔයාලට එකපාර පේමන්ට් එක කරන්න වෙනවා 10,000ම. කරලා ඉවර වෙලා ඔයාලට මේකෙන් වෙන්නේ YouTube දැන් ඔයා මේ වෙද්දි channel එකක් කරන කෙනෙක් නම් ඒ channel එක කරනවා නම් රීච් නැත්තම් සහ earn වෙන්නේ නැත්තම්, ඒ කියන්නේ YouTube එකේ මේ වෙද්දි watch time 4000 ගහලා නැතුව ඇති, සමහර විට subscribe 1000 ගහලා නැතුව ඇති. එතනින් ගියාම, watch time monetization ඔක්කොම on කරගෙනත් ඔයාලගේ channel එකට එන revenue එක මාර විදියට මදි ඇති. Views 1000කට සමහර විට ඔයාලට මේ වෙද්දි එන්නේ ඩොලර් සත පහයි, සත දහයයි, සත විස්සයි වගේ වෙන්න පුළුවන්. ඒ සත පහේ ඉන්න එක්කෙනාව අපි එක views 1000කට, සාමාන්‍යයෙන් ඩොලර් සත පනහත්, ඩොලර් තුනත්, වගේ අතරට අපි ගේනවා. අපි මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වුණොත් අනිවාර්යයෙන්ම, ඔයාලට මාස 3ක් ඇතුළත මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන ෂෙඩියුල් එකට අපි කියන විදිහට හැබැයි වැඩේ කරන්න ඕන. පණ්ඩිතයෝ මේ වැඩේ දෙන්න එපා ඇත්තටම. කියන විදිහට වැඩ කරන්න පුළුවන් අය එන්න. මොකද කියනවා නම් මාත් මහ ලොකු ඒජ් එකේ කෙනෙක් නෙමෙයි. අවුරුදු 24යි මටත්. ඉතින්, මේ වීඩියෝ එක බලන්න පුළුවන් අවුරුදු 30 35 අයත්. ඉතින් ඒ අයත්, එද්දි, අනිවාර්යයෙන්ම දෙයක් ඉගෙන ගන්න බලාපොරොත්තුවෙන් එන්න. ඔබ දන්න දේ, අපිට කියලා දෙන්න, අපි දන්න දේ ඔබට කියලා දෙන්න තැනක් නෙමෙයි මේක. මෙතන අපි YouTube එකේ මේ වෙද්දි අවුරුදු 6ක් ඇතුළත අපි YouTube එකෙන් ගත්ත එක්ස්පීරියන්ස් එක ඔයාලට කියලා දෙන්න හදන්නේ. YouTube එකෙන් මාසෙට ඩොලර් දෙසිය පනහේ ඉඳලා, ඩොලර්ස් 1000 දක්වා හොයන්න පුළුවන් ෂෙඩියුල් එකක් තමයි යන්නේ. ඩොලර්ස් 1000 එක මාසයක් ඇතුළත හොයන්න බෑ. අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරගෙන ගිහිල්ලා අපි කියන ෂෙඩියුල් එකට වැඩ කරොත් ඔයාලට මාස දැන් තුනෙන් පස්සේ මාස තුනෙන් පස්සේ අවුරුද්දක් ඇතුළත මෙන්න මේ අපි කියන ඩොලර් 1000 සීමාවට අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. ඩොලර් 1000ට එහා එනුත් ඔයාලට යන්න පුළුවන්. මම මේ අඩුම සීමාවක් තමා කිව්වේ. ඉතින් මහ ලොකු දෙයක් නෑ. අපි දෙන්නේ ෂෙඩියුල් එක මාසෙට වීඩියෝස් පහත් වීඩියෝස් 20ත් අතර දාන ෂෙඩියුල් එකක් දෙන්නේ. ඔයාලගේ චැනල් වලින් චැනල් වලට ඒක වෙනස් වෙනවා. පෙළක් චැනල් වලට මාසෙට වීඩියෝස් දෙකක් දැම්මත් ඇති මෙන්න මේ ගාන හොයන්න. ඉතින් අපේ ප්‍රෝග්‍රෑම් එකට තාමත් ජොයින් වෙලා ඉන්න කට්ටියත් ඉන්නවා මේ චැනල් එකේ. ජොයින් වෙලා නැති කට්ටියට සමා මේ සම්පූර්ණ වීඩියෝ එක ගෙනාවේ. සම්පූර්ණම අපේ කෝස් එකේ වෙන්නේ ඔයාලට YouTube ගැන කියලා දෙන්නේ. YouTube එකේ තියෙන ඇල්ගොරිතම්, ඒ කියන්නේ YouTube video එකක් දාපුවම ඒ වීඩියෝ එක ට්‍රෙන්ඩින් යවා ගන්නේ කොහොමද? එතනින් ගියාම YouTube video එකක් එකපාර රීච් කරගන්නේ කොහොමද? එතනින් ගියාම ඔයාගේ මේ වෙද්දි WhatsApp contact මොකුත් නැති වෙන්න පුළුවන්. හැබැයි contact නැතුව views යවා ගන්න අමාරුයි. හැබැයි අපි ඒත් views යවන්නේ කොහොමද කියලා දෙනවා සහ අපි මාස තුනක් ඇතුළත ඔයාලගේ මේ වෙද්දි YouTube channel එකේ මාසෙට views එන්නේ 10,000 නම් අපි මාස තුනක් ඇතුළත ඔයාලගේ YouTube channel එකේ මාසෙට එන views ප්‍රමාණය 10,000 ඉඳලා 20,000, 30,000, 40,000 දක්වා, ඒ කියන්නේ දෙගුණකින්, තුන් ගුණයකින්, හතර ගුණයකින් අපි අනිවාර්යෙන් වැඩි කරලා දෙනවා. ඒක දවසින් වැඩි කරන්න බෑ. මැජික් නෙමෙයි මෙතන කරන්නේ, ප්‍රොමෝෂන් නෙමෙයි මෙතන කරන්නේ, මෙතන කෝස් එකක් කරන්නේ. මේකේ කියලා දෙන දේ අහගෙන හරියට ඔයාලට අපි දෙන ෂෙඩියුල් එක අනිවාර්යෙන්ම මොන වැඩේ තිබ්බත් ඒ වෙලාවට කරන්න ඕන. ඉතින් ඒ වැඩේ කරන්න පුළුවන් කට්ටිය විතරක් අපේ මේ කෝස් එකට ජොයින් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔක තමයි සරලව. YouTube එකෙන් earn කරන්නේ කොහොමද සහ thumbnail හදන්නේ කොහොමද, වීඩියෝ එඩිට් කරන්නේ කොහොමද, YouTube එකේ තියෙන හරියටම කිව්වොත් A to Z YouTube channel එක හදන තැන ඉඳන් watch time 4000 ගහ ගන්න විදිය, subscribe 1000 මාසෙන් ගහ ගන්න විදිය, වීඩියෝ එකකට views, දැන් ඔයාගේ මේ විදිහ subscribe 100ක් වෙන්න පුළුවන්. හැබැයි වීඩියෝ එකකට views 1000කට වැඩියෙන් ගන්න විදිය හැමදේම අපි මේ කෝස් එකේ කියලා දෙනවා. කැමති කට්ටිය ජොයින් වෙන්න පුළුවන්. කෝස් එකේ මාස තුනටම ෆී එක වෙන්නේ රුපියල් 10,000ක් විතරයි. ඉතින් අපේ Telegram number එක මෙන්න මෙතනින් දාලා තියෙනවා 077 575 65 කියන Telegram number එකෙන් ඔයාලට අපිව කන්ටැක්ට් කරගෙන Telegram පමණයි අපි ඉන්නේ. අපි මේ කෝස් එක යන්නේ Zoom හරහා. ඉතින් Zoom එකෙන් සතියට දවස් දෙකක් විතර තමයි අපි මේක තියන්නේ. ඉතින් කට්ටියටම ඉන්ඩිවිජුවල් තියන්නේ. ඒ කියන්නේ ගෲප් ක්ලාස් එකක් විදිහට නෙමෙයි මේක යන්නේ. ඒ කියන්නේ එක එක අයගේ තියෙන එක එක කැටගරිස් කන්ටෙන්ට්. ඒ නිසා දවසකට ඔයාලට දෙන වෙලාවට ඔයාලට එන්න බැරි නම් ඒ වෙලාව ඔයාලට බෑ කියලා ඔයාලට වෙලාව චේන්ජ් කරගන්න පුළුවන් ක්ලාස් එකේ ටයිම් එක. ඉතින් කැමති කට්ටිය ජොයින් වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම් YouTube කරලා ගොඩ යන්න කැමති අය විතරක් අපිට Telegram එකට මැසේජ් එකක් දාන්න..